Review කරමු Asus TUF RTX 4070 Ti අලුත්ම GPU එක. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. RTX 4000 lineup එකේ ඔන්න එන්නම budget friendly cards මේ වෙනකොට release වෙගෙන යනවා. මුලින්ම අපිට ආවේ 4090 card එක, ඊට පස්සේ 4080, දැන් 4070 Ti, 4070 වගේම 4060 මේ range හිමින් සැරේ market එකට release වෙනවා සාමාන්‍ය විදිහටම. ඉතින් මෙතනදී අද අපි කතා කරන්න යන්නේ Asus සමාගමේ TUF category එක යටතේ release වෙන මේ 4070 Ti card එක ගැන. ඉතින් review එකට යන්න කලින් performance ගැන කතා කරන්න කලින් Asus සමාගමට thank you කියලා කියනවා. මේ card review එක ඔයාලට අරගෙන එන්න අපිට card එක ලබා දීම සම්බන්ධයෙන් වගේම තමයි Nanotek computer solutions එක හරහා තමයි අපිට මේ card එක ලැබෙන්නේ review එකට. ඉතින් thank you කියලා කියනවා. වගේම review එකට පස්සේ ඔයගොල්ලෝ මේක මිලදී ගන්නවා නම් මේ GPU එක වගේම GPU range එකක්ම තියෙනවා. පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට www.nanotek.lk web අඩවිය හරහා ගෙදර ඉඳන්ම උනත් මේ graphic card සහ අනිකුත් components order කරගන්න පුළුවන්. එහෙනම් අපි කතා කරමු specs ගැන මුලින්ම. මේ card එක සාමාන්‍යයෙන් 2K 4K සම්මතයක් වේගෙන යන කාලයක 1080p screen වලින් එහාට ගිහිල්ලා gaming වලට විශේෂයෙන්ම මෙතනදී අපිට VRAM එක වැඩියෙන් අවශ්‍ය වෙනවා. මේට අවුරුදු දෙකකට විතර කලින් 4GB කියලා කියන්නේ බොහොම ප්‍රමාණවත් VRAM එකක්. හැබැයි 2023 වෙද්දී හිමින් සැරේ ඔන්න අපිට 6GB 8GB VRAM වලින් එහාට යන්න කාලේ ඇවිල්ලා තියෙනවා. මේකට ප්‍රධානම හේතුව තමයි දැන් තියෙන games මේ හැම දෙයක්ම demand කිරීම සහ resolution එක වැඩි වීමත් එක්කම අපිට අපේ සාමාන්‍ය 4GB වලින් එහාට යන්න වෙන එක game එකක් හරියට play කරනවා නම් gaming සහ streaming මේ හැම දෙයකටම. ඉතින් මෙතනදී අපිට 12GB GDDR6X VRAM එකක් මේ card එකේ තියෙනවා. ඉතින් දැනට industry එකේ standard එක විදිහට ගණන් ගන්නේ ලංකාවේ නොවුනත් 16GB වගේ VRAM එකක් ප්‍රධානවම අලුතෙන්ම ආපු games එක බැලුවම ඉතින් මෙතනදී 12GB කියලා කියන්නේ සාමාන්‍යයෙන් 1080p සහ 1440p යන අයට කිසිම ප්‍රශ්නයක් වෙන්න බෑ very high settings වලින් games කීප එක ඇරෙන්න. ඒ වගේම 4K උනත් මේ card එක යටතේ 60 fps වලට වඩා වැඩියෙන් play කරගන්න හොඳටම ප්‍රමාණවත්. ඉතින් මෙතනදී කියන්න අවශ්‍යයි මේ card එකේ මේ VRAM එකත් එක්ක 12GB GDDR6X දැනට තියෙන fastest graphic card වල තියෙන VRAM එක අපිට 192 bit bus width එකක් තියෙනවා card එක system එකත් එක්ක. මුළු PC එකත් එක්කම communicate කරන්න මේක සෑහෙන වැදගත් වෙනවා. ඉතින් මෙතනදී card එක watt 285ක් පාවිච්චි කරනවා කියලා තමයි සාමාන්‍යයෙන් සඳහන් වෙන්නේ. වගේම recommended power supply එක watt 750ක් 800ක් අතර තමයි තියෙන්නේ. ඉතින් මේක වෙනස් වෙනවා. විශේෂයෙන්ම ඔයගොල්ලෝ Nvidia site එකට ගිහින් බැලුවොත් මෙතනදී ඒගොල්ලෝ මේ watt ගාන සඳහන් කිරීමත් එක්ක පහතින් විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා පුංචියට මේක ඔවුන් පාවිච්චි කරපු i9 හරි මොකක් හරි processor එකක් එක්ක තමයි තියෙන්නේ. අනිත් processors එක එහෙම නැත්නම් වෙනත් setup එකක ඔයගොල්ලන්ට power එක වෙනස් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඔයා PC එකක් හදනවා නම් ඔයා ගන්න graphic card එක, CPU එක, RAM මේ හැම දෙයක් එක්කම කොච්චර power supply එකක් ඕනේද කියලා පහසුවෙන්ම ඔයාටම ගාන හදාගන්න පුළුවන් විදිහ ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් බොහොම පරණ වීඩියෝ එකක් උඩ තියෙන link එකෙන් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ දේවල් එක අපි බලමු performance වලට කලින් box එකේ එන්නේ මොනවද කියලා. box එකේ තියෙන දේවල් ගැන කතා කරොත් අපිට තියෙනවා මෙතනදී velcro කීපයක්ම straps අපිට මෙතනදී අඩංගු කරලා තියෙනවා 12 pin Nvidia සමාගමේ අලුත්ම 12 pin connector එක 8 pin connectors දෙකක් හරහා ලබා ගන්න විදිහේ adapter එකක්. මේ දේවල් එක්ක අපිට graphic card support එකක් මෙතනදී අඩංගු වෙනවා. මේ හරහා ඔයාගේ graphic card එක system එකේ mount කරාට පස්සේ අවශ්‍ය කරන support එක card එකට දෙන්න පුළුවන්. ඒ වගේම මේ support එක ඇතුලේ අපිට screw drive එකක් අන්තර්ගත වෙනවා. ඉතින් 2-in-1 tool එකක් කියලා කියන්න පුළුවන්. TUF branding එකත් එක්ක ඔයාලගේ build එකට එහෙමත් නැත්නම් ඔයාගේ system එකේ GPU එකට support එකක් දෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්.
එහෙමනම් ඔන්න TUF 4070 Ti කාඩ් එක සෑහෙන හුරු බුහුටි කාඩ් එකක් කියලා කියන්න පුළුවන්. TUF ඩිසයින් එකක්, කිසිම ෆ්ලෙක්ස් එකක් නැහැ. නමුත් ඔන්න ඕගොල්ලන්ට අවශ්‍යයි නම් මේකට සපෝට් එකක් දෙන්න පුළුවන්, විශේෂයෙන්ම මදර්බෝඩ් එකේ PCIe X16 පෝට් එකට මෙතනදී සපෝට් එකක් දෙනවා නම් ඉතින් කාඩ් එකේ තියෙන ලුක් ඇන්ඩ් ෆීල් එක ගැන කතා කරාට පස්සේ අපි බලමු performance කොහොමද කියලා. RTX 4070 Ti gaming performance ගැන කතා කරද්දී අපිට බොහොම පහසුවෙන් බලා ගන්න පුළුවන් මෙතන නිල් පාටින් තියෙන්නේ 1080p full settings යටතේ very high හැම ගේම් එකේම settings යටතේ තියෙන performance මෙතනදී අපිට 120 fps වලට වඩා ගන්න පුළුවන් full HD 1080p resolution එකෙන්. ඉතින් ඕගොල්ලෝ very high settings යටතේ games record කරන්න, games play කරන්න, stream කරන්න මේ හැම දෙයකටම මේ කාඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි 1440p full settings වලට ආවම මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ඔයාගේ ගේම් එක අනුව FPS එක vary වෙනවා. ඉතින් Forza Horizon 5 වගේ ගේම් එකක් අපිට original 1080p resolution එක ළඟටම යද්දි game engine එක optimize කරලා තියෙන විදිහ අනුව Cyberpunk game එකේදී අපිට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. Fortnite game එකේදී මෙතනදී අපිට gap එක වැඩි වෙනවා. කොහොමද 60 FPS වලට වඩා වැඩියෙන් මෙතනදී අපිට full settings යටතේ මේ games වල ගන්න පුළුවන් very high settings වලින්. ඉතින් settings adjust කරගත්තොත් අපිට බොහෝ දුරට 1440p එහෙම නැත්නම් 2K gaming වලටත් මේ කාඩ් එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව යොදා ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ සාමාන්‍ය performance අපි බලාපොරොත්තු වෙන්නේ තාමත් 1080p වගේම 2K වලින්. ඉතින් 4K වලින් play කරනවා නම් ඒකටත් මේ කාඩ් එක හොඳටම ප්‍රමාණවත් කියන්න පුළුවන්. ඔයාට very high settings යන්න නැතුව mid සහ high settings වල combination එකක් 4K resolution එකේදී පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් ඔන්න RTX 4070 Ti graphic card එකේ review එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.